වේදිකාවේදී චෝදනා එල්ල කරනවා. විදුර වික්‍රමනායකගේ උපදෙස් මත තමයි ඩග්ලස් සිරිවර්ධනගේ නම කපන්නේ. ඇමතිතුමාගේ නියෝගයක් මත තමයි මේක කරලා තියෙන්නේ. අනිත් දන සම්මාන වල තියෙන මට කතා කරනවා අධ්‍යක්ෂතුමනි. සම්මාන ඔබට දෙන්නේ නැහැ. ඔබතුමා කවද දැනුවත් වෙන්නේ නම කපලා කියලා? කිසිම දැනුවත් කිරීමක් කරේ නැහැ. මොකද්ද විදුර වික්‍රමනායක සහ ඔබ අතර තියෙන ආරවුල්? මෙයා තාත්තත් එක්ක ඡන්දි ඉල්ලනවානේ හොරනාශි. තාත්තර ගෙස්ට්. මෙයා තාත්තර බැන බැන යනන්නේ. ඒ උමිනිය මගේ සම්මානේ කපන එක අහන්න දෙන්නේ නැහැ. මට තියෙන ලොකුම ප්‍රශ්නේ ඒක විදුර අතින් ගන්න එක. ඔබ විදුර අතින් ගන්න නැහැ. මේ කතාව මම දැන්දි දැනුයි. ඔච්චර විදුර අප්‍රසන්නයි. සුලමුල සියල්ලම දන්නවා. මොනවද බදන්න සුලමුල? හොරනාශිනේ ඇවිදලා බලන්න විදුර කියන්නේ කවුද කියලා? එතුමායි විදුරයි තමයි රත්නසිරි වික්‍රමනායක දේහය දාන්නේ. චිතකය තුල. වැරදීමකින් දුන්නේ. දාන්න තිබුණේ විදුරම. සාස්කෘතික කටයුතු ඇමතිකමට සුදුසු නැහැ. සුදුසු නැති බව විදුරම කිව්වනේ. කල්චර් නෙමෙයි මම දන්නේ ඇග්‍රිකල්චර්. කැමති නැහැ මේ පිරිමියේ තනතුර ප්‍රධානී වෙලා ඉන්නවා. මෙතන මොකද ගෑනු පුපල ඉලවක්. පිරිමි අතහැරලා තනි බංගලෙම ඉන්න පුලි දෙලේ විනෝදෙන් ඉන්න. එහෙම හැකියාවකුත් ඇති පුජ්‍යලෙක් දෙමේ. සෙරප්පුව කූට්ටමක් අදහන්න දිහරි අල්පේච්ච මිනිහෙක්. ඒවල පාවිච්චි කරන වාහනේ මොකද? විදුරගේ පලිගත්තනේ. නාට්‍ය කීර්ති සම්මානේ නමුණාට මේ ලැබිච්ච කීර්ති ඇති. කතාව ඔතන ස්ටේජ් එකේ කරනකොට ඔබට බයක් ඇති වුනේ නැද්ද? ඇත්ත කියන්න බය වෙන්න ඕනේ නැහැ. ජනාධිපතිවරයාගේ අමතිද? ජනාධිපතිතුමා මේක දැනගන්න ඕනේ කියලා. ඔබේ කතාවෙන් පස්සේ ජනාධිපතිවරයාගේ කතාවද ඉවත් කරන්නේ? නිලධාරීන් ඇහුවා. ඔයා එනවද මෙතන? මම මහත්තයෙක් වගේ නා බූරුව බූරුවට කළාට මම කලබල වෙන්නේ. බූරුවක විදුරට මට ගේට්ටුවෙන් ඇතුල් වෙන්න දෙන්න එපා කියලා. ආරක්ෂකංශය ඔබ වැලක්වද? මේ කතාවෙන් පස්සේ මම මෙච්චර මොනවක්වත් දන්නේ නැහැ. හොඳම නළුවා කවුද කියලා මිනිස්සු දන්නේ නැහැ. හොඳම නාට්‍ය කවුද කියලා දන්නේ නැහැ. පරාක්‍රම නිරියල්ල කවුද කියලා දැනගන්න. නාට්‍යකරු අරගලයක් කරන්නේ විදුර ගෝ හෝම් කියලා. සෙරප්පු දාන්නේ නැති මිනිහා. පෙරද්ද බැනීම අදින මිනිහා. මුසුදුසි බුද්ධ ශාසන අමාත්‍යංශයට. මොකද සෙරප්පු ගලවන්න ඕනේ නේ පන්සල ඇතුළට යනකොට. පවුලේ සැමට 70%ක් දක්වා විශේෂ වට්ටක් සර්සා ෂොපින් ෆියෙස්ටා. ජනාධිපතිවරයා සහ සංස්කෘතික විෂය භාර ඇමතිවරයා ඉදිරියේ රාජ්‍ය නාට්‍ය සම්මාන උළෙලකදී ප්‍රකට ප්‍රවීණ නාට්‍යදරයෙක් කියව යුතු කාරණාවක් මූණට ප්‍රකාශ කරනවා. හැමෝම අහන කාරණාවක් තියෙනවා. පරාක්‍රම නිරියල්ල මහත්තයා, මේ කොන්ද ඔබ ඔබ නාට්‍යකරුවෙක්ද? ඔබ ඔබේ ඉතිහාසය කොයිතරම් ඉතිහාසයක්ද කියන කාරණාව නොදන්න මිනිහෙක් නැහැ. මේ ඉන්නේ ඩග්ලස් සිරිවර්ධන නිදිත්තේ ඩග්ලස් සිරිවර්ධන නාට්‍යවේදියා. මේ ඉන්නේ පරාක්‍රම නිරියල්ල නාට්‍යවේදියා. මිනිස්සු අහන කතාවක් තියෙනවා. කලාකරුවෙක් විදියට ඔබව දන්නවනේ, ඔබවත් දන්නවනේ. ඔබට මේ කොන්ද කොහෙන්ද කියලා මට ඇත්තටම අසාධාරණය නම පෙන්වන්න බෑ. ඇත්තට මේක දරා ගන්න අමාරුයි. විශේෂයෙන් අපි හිතට එකඟව අපි පරිත්‍යාගශීලීව අපේ කාලය ශ්‍රමය කැප කරලා මේ වගේ කාර්යයක් කරනකොට ඒක ඒ කැපවීමෙන් යුතු ඒ කරනකොට ඒක අවතක්සේරු වෙනවා නම් මේ විදිහට එතකොට අපිට කතා කරන්න සිද්ධ වෙනවා. ඔබ දෙදෙනා සමකාලීනද? අපි දෙන්න සම්ම. ඒ කියන්නේ කොයි අවුරුද්දද මේ මේ ෂීෆීල්ඩ් එකට එන්නේ? 1976. දෙන්න මේමයි. මම 72 මම නාට්‍ය තරඟකින් දිනලා ඉන්නේ. නමුත් නාට්‍යයක් කරන්නේ 76. දෙන්න මේමයි. මගේ ප්‍රශ්නේ මේකයි. ගොඩක් අය ඉන්න පුරුවන් පරාක්‍රම නිරියල්ල මහත්තය අසාධාරණයේ පෙන්වන්න බැරි අය. අයුක්ති අසාධාරණට එරෙහිව. හැබැයි ජනාධිපතිවරයා ඔහොම වේදිකාවේ මේ ඉස්සරහ වාඩිලා ඉන්නකොට, විෂය භාර ඇමතිවරයා ඉන්නකොට පෝඩියම් එකට ගිහිල්ලා කියන්න සුළුපටු කොන්දක්, සුළුපටු ආත්ම ශක්තියක් නෙමෙයි මිනිහෙන්ට තියෙන්න පුළුවන්කම තියෙන්නේ. ඒක ලේසියෙන් කරන්න බෑ. ගොඩක් කලාකරුවන්ට චෝදනා තියෙනවා. වන්දිබට්ටකම් කළා, පිටිපස්සෙන් ගියා, අරකට මේ කතා කළා, ස්ටේජ් නැග්ගා, පිටිපස්සෙන් ගියා, රාජපක්ෂලාගේ පිටිපස්සෙන් ගියා. මේ වගේ විවිධ කතා තියෙද්දි ඔබට ඒක සුවිශේෂයි. ඔබ ඒක උත්තරේ මාසයෙන්මපත් වෙන්නේ නැහැ. කොහොමද ඔබට එච්චර ශක්තියක් ලැබුණේ? නෑ, ඒ මං ඔයිට කරනුත් ඔහොම කතා කරලා තියෙනවා ලිපි වලින්. අර මේ දන්නලා එහෙම කතා කරලා තියෙනවා. නමුත් මේක ඊට විශේෂ අවස්ථාවක්. මොකද මම නාට්‍ය රාජ්‍ය නාට්‍ය උපදේශක මණ්ඩලයේ සභාපති හැටියට, ඒ වගේම රාජ්‍ය නාට්‍ය උපදේශක මණ්ඩලය නියෝජනය කරන්නේ නාට්‍යකරුවෝ. අපි නියෝජ මම නාට්‍යකරුවෙක්. මට මුලින්ම කියන්න පුළුවන්ද රාජ්‍ය නාට්‍ය උපදේශක මණ්ඩලයේද මේකේ නම? රාජ්‍ය නාට්‍ය උපදේශක මණ්ඩලය. එතන ඒක සභාපති ඔබතුමා? මම ඔබතුමා. ඒක සමාජිකයෝ කී දෙනෙක් ඉන්නවද? සමාජිකයෝ 7 දෙනෙක් ඉන්නවා. 7 දෙනෙක් ඉන්නවා. ඒ නාට්‍යකරුවෝද? ඒත් නාට්‍යකරු, නාට්‍ය ශිල්පීන්, ඒ කියන්නේ නාට්‍ය කලාකරුවෝ, ඒ වගේම නාට්‍ය ආනුෂාංගික අංග වලට සාංශ වලට සම්බන්ධ අය. කවුද මේක පත් කරන්නේ?
පාදමේමයි දැන් කලා මණ්ඩලෙන් තමයි යෝජනා කරන්නේ ඊට පස්සේ මේක ඇමතිතුමා අනුමත කරනවා කාටද වග කියන්නේ අපි වග කියන්න ඕනේ නාට්‍යකරුවන්ට විශේෂයෙන් අපිට ඇමතිනේ මේ මම ඇමතිද දැන් 1951 හෝ 52 මට මතක හැටියට මේ ශ්‍රී ලංකා කලා මණ්ඩලය මේ ස්වාධීන ආයතන රාජ්‍ය මේ රාජ්‍යංශයෙන් වෙන් වෙච්ච ස්වාධීන ආයතනයක් විදිහට මේ කලාව හසුරවන්න ඒ සඳහා අවශ්‍ය වෙන සේවාවන් සපයන්න පක්ක මේ සත්තාගත කරපු ආයතන ස්වාධීනව ස්වාධීන ඒතර පත්තිම් බලධාරී ඇමතිතුමාද පත්තිම් පත් කරන්නේ ඔබ තුමාට පත්තිම් ලිපියක් දීලා තියෙනවා පත් මෙමය ඔව් චමිත පත්තිම් ලිපි කියන ඒවා මේව දෙන්න වෙන්නේ මොකද මේක රැකියාවක් නෙමෙයි ඒ කියන්නේ මේ පඩියක් ලැබෙන දෙයක් නෙමෙයි තනතුරට පත් කරනවා මෙමය හරිනම් දැන් හරිනම් මේක දෙන්න ඕනේ ආරාධනා ලිපියක් හරිද ඔබ නාට්‍යකරුවෙක් විදියට මෙතෙන්ට ඇවිල්ලා මේකට අවශ්‍ය වෙන නියෝජනය කරලා අපිට අවශ්‍ය උපදෙස් එතන යෝජනා ඉදිරිපත් කරන්න මේ කණ්ඩායමට එකතු වෙලා කියන කියලා ආරාධනා පත්‍රයක් තමයි දෙන්න ඕනේ. නමුත් මේක වැරදිලා මේක දෙන්නේ හැමදාම පත්තිම් ලිපියක් විදිහට. මේක වැරදි. හැබැයි එහෙම කියලා රාජ්‍ය නාට්‍ය උපදේශක මණ්ඩලයේ සභාපති වශයෙන්වත් ඔබට කිසිම වරප්‍රසාදයක්, පඩියක්, වාහනයක්, තෙල් ටිකක්, ටෙලිෆෝන් එකක්, ටෙලිෆෝන් බිලක් කිසිවක් ලැබෙන්නේ නැහැ. මේක ස්වේච්ඡාගරු සේවයක්. ස්වේච්ඡාවෙන් කරන කියලා. හැබැයි ඔබට විශ්වාසයක් තියෙන්නේ කොහොමද මේක ඉන්ඩිපෙන්ඩන්ට් බොඩි එකක් කියලා. මේක ස්වාධීන මණ්ඩලයක් කියන එක. ස්වාධීන මණ්ඩලයක් ස්වාධීන මණ්ඩලයක් තමයි. ඒ කියන්නේ මේ සංස්ථාව. ඔබ ඇමතිරියටත් නැහැ. ඔයාලා තියෙන්නේ මේක ස්වාධීනයි. ඔබ ඇමතිරියටත් නැහැ. ඇමතිත් යටත් නැහැ. ඇමති කියන එක කරන්න ඕනේ නැහැ. යටත් වෙන්නේ කලාකරුවෝ නිදින කලාකරුවන්ගේ අවශ්‍යතා කලා මණ්ඩලයේ පිළිබඳව අවශ්‍යතාව පිළිබඳව ස්වාධීනයි අවශ්‍ය කියන්නේ නාට්‍ය කලාවේ ප්‍රවර්ධනය සඳහා අවශ්‍ය වන මේ යෝජනා මේ යම් යම් ව්‍යවස්ථා ඒ වගේ දේවල් සම්පාදනය කරන මේ සැලසුම් සකස් කරන ඒකකයක් විදිහට හරි ජීවිතයේ එක්වරක් පමණක් පිරිනැමෙන මේ සම්මාන කීයකට මේ සැරේ නිර්දේශ සකස් කළාද ඔබතුමා තුනක් ඒ නම් තුන කියන්න පුළුවන්ද පළවෙනි එක මේ සම්මානිත මහාචාර්ය සුනන්ද මහේන්ද්‍ර මහත්මයා මොකද හේතුව එතුමා මේ දැන් මේ මේ නාට්‍ය කීර්ති සම්මානය මේ කියන්නේ නාට්‍ය කීර්ති සම්මානය ජීවිතේ එක්වරක් පමණක් ලැබෙන මේක අපි පෙරිනමන්නේ නාට්‍ය කලාවට විශාල සේවාවක් කරපු නාට්‍ය කලාවේ නිරත වුණු සේවාවක් සපයපු කිසියම් කාර්යභාරයක් කියන්නේ මේ මේ සුවිශේෂී කාර්යභාරයක් ඉෂ්ට කරපු නාට්‍ය කලාකරුවන්ට එතකොට මහාචාර්ය සුනන්ද මහේන්ද්‍ර මේ දීර්ඝ කාලයක කටයුතු කරලා දෙනවා නාට්‍යකරුවෙක් සහ විචාරකයෙක් හැටියට විශ්වවිද්‍යාල ආචාර්යවරයෙක් හැටියට නාට්‍ය කලාවට මේවරක් කරලා තියෙනවා ඒ කෙනෙක් ඊට පස්සේ දෙවැනිය තමයි අපි යෝජනා කළේ ඩග්ලස් සිරිවර්ධන නීතිඥ ඩග්ලස් සිරිවර්ධන දැන්දාගේ මම දන්න හැටියට පරම්පරා කිහිපයක් බිහි කරපු නාට්‍යකරුවෙක් මට මතක හැටියට 1980 ගණන් වල නේද කියන්නේ සෝවියට් මිත්‍ර සංගමේ මේ නාට්‍ය වැඩමුළු මාලාවක් අවුරුද්දෙන් අවුරුද්ද ස්වේච්ඡාවෙන් ඕගනයිස් කරලා සංවිධානය කරලා මේ නාට්‍ය කලාකරුවෝ බිහිවලා ඒ අය උගක් දැන් මේ මේ ෆීල්ඩ් එකේ වැඩ කරලා තියෙනවා වෙන එකක් තියා හඳගමල බලවම ඒ කියන්නේ එතකොට දැන් ඒ වගේ අය ඉන්නවා සුදත් මහදීවුලව මහාචාර්ය සේනනායකකාර එයා ප්‍රසාද් සූර්යාලති ජයලාල් රෝහණ ඒ කියන්නේ ඔබතුමාලා ගොඩනගපු අය ඔව් චන්න පෙරේරා ඒ කියන්නේ මේ දැන් මෙතන හිටියා ඩග්ල සිරිවර්ධන තමයි ඕගනයිස් කරේ ඩගි ඊට පස්සේ උතන මේ එච්චේ පෙරේරා විශේෂ කාර්යභාර කරා නම් ඒ කියන්නේ කණ්ඩායම් පුහුණු කරන්න වැඩමුළු පවත්වන්න වසන්ත විද්දත් හිටියා රවින්ද මහපිටිගම හිටියා මමත් රූපాయని ඉන්න කාලේ බවා මම ඒකට සහභාගී වුණා. රූපాయని ඉඳ මෙයා වැඩියට එන්න විදියක් නැහැ. නමුත් සෑම පුළුවන් හැම ඉලාකම සහභාගී වුණා. එතකොට දැන් මේ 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 ඊට පස්සේ දැන් මේ නම් දෙකක් කිව්වා සුනන්ද මහේන්ද්‍ර මහත්තයා. ඔය ඉන්න මේ ඩගින් යනවා කියන්නේ. ඒ කියන්නේ මේ දැන් තරුණදේව සභාවේ මේ නාට්‍ය ඇකඩමියේ නේද? නාට්‍ය යෝ නාට්‍ය පාසල. නාට්‍ය පාසලේ. ඒක සංවිධානය කරන්න රජු මේ මේ එච්චේ පෙරත් එක්කලා විශේෂ කාර්යභාරයක් කරා එතනොත් බී වුණා මේ මේ විශාල නාට්‍ය ශිල්පීන් සහ මේ සම්මිත සංඛ්‍යාව දැන් මේ පරාගෙන වෙන යොවුන් නාට්‍ය පාසල ඒ තමයි බී වුණේ සම්පත් ජයවිද
Dan mata lu apa sih yang kalian lihat itu? Mama dana widi itu meloke kohewat mama halan ayah kawada kuat, ini mah lima kliwat pasi thamman ayat denda tiendu kerla. Deng api yojana apa? Karena rajin antya upadesa ka mandale kerupu yojana apa? Departemen tu piligatta, piliara kena lima yawan ni. Mata tau mau dijaga dengan mana? Deng obatu mala hati na, meh namtu na nindeshe kerna mani. Ini pasi mukadoke protokol lek, deng oye namtu na.
ඔබතුමාලා කාටද ඉහළ ඔබ නිර්දේශ කරන්න යවන්නේ කාටද? මෙන්න අපි තන්තුරක් තේරුවා කියලා. අධ්‍යක්ෂතුමියට. දැන් මේ කතා කරා කියලා අධ්‍යක්ෂතුමියට. හරි එතුමියට තමයි ඔබතුමා යවන්නේ. ඔව් ඒ මොකද එතුමියන් තෙනවා දෙපාර්තමේන්තුව අධ්‍යක්ෂතුමියක් තෙනවා නාට්‍ය උපදේශක සභාවේ මේ තීන්දුව ගන්න රැස්වීමට. එයා සමාජික ආවද? එයා ඔව් එයා ඒකේ මූලිකත්වය ගන්නෙ මම. හා මේ නමුත් ඒ සමාජිකාවක් විදිහට නියෝජනය කරනවා. ඒ කියන්නේ මේ නම් තුන සිලෙක්ට් කරපු සාකච්ඡාවේදී එතුමා එතුමියත් හිටියද? එතුමියගෙත් කැමැත්ත ඇතුව මේක උනේ. එතකොට ඔබතුමාලා මෙතුමාලා තුන්දෙනාගේ නම් තෝරාගත් බවට වෙන ලිපිය අධ්‍යක්ෂවරියට යවුවා. ඔව්. යවුවා. ඇයි අනුමැතිය ලබා දුන්නා? අනුමැතිය කියන්නේ මේකයි. ඒ කියන්නේ සාමාන්‍ය වාර්තාවල සඳහන් වෙනවනේ. ඒ රැසීමේ වාර්තාවේ ඒක ඇතුළත් වුණාට පස්සේ ඇතුළත් වෙන්නේ අනුමැතිය මේක දුන්නයි කියන ඇතුළත් වෙනවා. ඊට පස්සේ අධ්‍යක්ෂතුමිය ලියුම යවනවා ඩග්ලස් සිරිවදන මහත්තයාට. හරි. ඒක ඇයි කියන්නේ ගෞරවණීය විදිහට ආරාධනා ලිපියක් තමයි යවන්නේ. මේ සම්මාන නිර්දේශ වෙලා තියෙනවා. සම්මානේ බාර ගන්න ඔබතුමා එන්න කියන එක. හරි. එතකොට මට කියන්න පරාක්‍රම නිර්යල්ල මහත්තයා ඔබතුමා දැන් මෙතුමට දුරකථන ඔස්සේ කතා කරලා තමයි කියන්නේ ඔබතුමාගේ නම නැහැ මේ මේ මෙවර දෙන්නේ නැහැ දෙන්නේ ලබන වාරේ ඔබතුමා කවදද මේක දැනගන්නේ ඔබතුමා කවදද දැනුවත් වෙන්නේ නම කපලා කියලා නම කපලා කියලා දැන් මේමය දැන් මම එතකොට මම මේ මේ මගේ චිත්‍රපටිය මේ මේ රූගත කිරීම කරනවා මේ බෙලිවුල් වල හරිද එතකොට තමයි මම තමන්නේ ෆෝන් එක කාමරේ දීලා යන්නේ රෑ ආවම මම දැක්කා මේක කැන්සල් කරලා විරුද්ධව කතා කරලා තිබුණා මමත් ඉතින් ඒ දැම්ම මේක කොහොම හරි මේක දෙන්න ඕනේ මේක කතා කරන්න කියලා මොකද මේ රාජ්‍ය උපදේශක මණ්ඩලයේ අනිත් සමාජික වරු මේ සමාජික මහතුරු මම නෝනලා මේ කොළඹ හිටියානේ ඒ කාටවත් කිසිම දැනුවත් කිරීමක් කරේ නැහැ ඩග්ලස් තමයි ඩග්ලස්ෙන් තමයි දැනගන්නේ මේ මලියුමක් යවලා තියෙනවා මට මොලිම කෝල් එකක් ගියාවා කිව්වේ කෝල් එකක් මොකුත් දෙවුවද ඔය ඊට පස්සේ ඒක එවලා ඊළඟ දොස් සුමානෙන් මාසිකට පස්සේ නොවැම්බර් 11 වන්නේ දෙසැම්බර් 11 වෙනවා ලිපියක් එවනවා ලිපියවන්නේ චමුදිත මෙමයයි පුජ්‍යලෙක් ලියුමක් කරන් එනවා අතට මට අසංගල බාර ගන්න. ඊට පස්සේ රෙජිස්ටර් පෝස්ට් එකකින් එනවා ඊළඟ දවසේ තව එකක්. ඒගොල්ලන්ට ලොකු වරකමක් තියෙනවා මේ මාව කොහම හරි නවත්තන්න. හරිද? මට ලියුම් දෙකක් එනවා. ලියුම් දෙකක් එනවා. රෙජිස්ටර් පෝස්ට් එකේ එනවා අනිත් එක බයි හෑන්ඩ් දෙනවා. මම අර වෙලාවේ ටෙලිෆෝන් කරලා වෙලාවේ මම ඇහුවා එතුමියගෙන් මේ දැන් මට මේක නොදීම හිටියා නම් ඉවරයිනේ. දැන් මට ලැජ්ජාවක් නෙමේ මේක මම අපේක්ෂා කළේ නැනේ මට ඇයි මේක එහෙම කළේ කියලා එච්චරයි ඊට පස්සේ ආ ටෙලිෆෝන් එක තිබ්බා මම ඒක ගැන කතා කරන්න ගියනේ හැබැයි මම ඒ වෙලාවෙම පරාට කෝල් එකක් ගවවා ගන්න බෑ මම දැන් මම ඒජන්ට් මට කතා කරන්න කියලා මොකද මට කතා කරන්න ඕන කිව්වේ දැන් මෙයා දන්නවනම් ඒක ප්‍රශ්නයක් නැහැ මෙයා දන්නේ නැහෙනි දන්නවද නැද්ද කියලා දන්නේ නැහෙනි මම දන්නේ නැහැ ඉතින් ඊට පස්සේ මම මේ මට ඒ පුළුවන් දෙකම මම අපේ අපේ මම දැන් කලාකරු සහෝදරු දැනගන්නේ බෑ මේක මෙහෙම ලැබෙන්නේ නැත්තම් හරිද මම යෝජනා වෙලා තියෙන බව හරි රට දැනගන්න එපා ඒක මගේ හිතෝතුන් අතරට දැම්මා ඒක දාලා හැබැයි ඒක ෂෙයා වෙලා ගියා ඉතින් මේක මේ අතරතුර මෙතුමලාගේ කණ්ඩායම ගත්ත තීන්දු තීරණක් තිබුණා හරි දැන් අපි කෙලින්ම කතාවට එමු මෙතෙක් වෙලා මේ පසුබිම අපි දැනගත්තේ පරාක්‍රම නිර්යාල මහත්තයා දැන් ඔබ කෙලින්ම කියන්න ඔබ වේදිකාවේදී චෝදනා එල්ල කරනවා අධ්‍යක්ෂවරිය සහ ඇමතුමාගේ උපදෙස් මත විතුර වික්‍රමනායකගේ උපදෙස් මත තමයි ඩග්ලස් සිරිවර්ධනගේ නම කපන්නේ කියන කතාව ඔබතුමා දැනුත් ඒ ප්‍රකාශය විදිහම කරනවද ඔව් ඔබතුමාලට තොරතුරු තිබෙනවද මොකක්ද තිබෙන තොරතුරු විදුර වික්‍රමනායක තමයි ඩග්ලස් සිරිවර්ධනව කපන්නේ කියලා ඒක මේ ඒක මම දැනගන්නේ මෙමය දැන් මේ මම අපි මේක දෙපාර්තමේන්තුවේ අයගේ මේ වට්ස්ඇප් එකෙන්ම ඇහුවා කොහොමද මේ තීන්දුව ගත්තේ කොයි මොන පදරමක් යටතේද මේ තීන්දුව ගත්තේ මේක වෙනස් කරන්න. ඒ කියන්නේ නාට්‍ය උපදේශක මණ්ඩලය කරපු මේ තීන්දුව මේ ඒ කියන්නේ මේ ලියුම් තියවලා අරන් මේක කැන්සල් කරන්න කවුද තීන්දුව ගත්තේ? කවුරුත් උත්තර දුන්නේ නැහැ. ඊට පස්සේ කොහොම හරි මම මේ අනියම් විදියට දෙපාර්තමේන්තුවම නිලධාරී මහත්මියන් දැනගත්තා මේක
විදුර විත්‍ර නායක ඇමතිතුමාගේ නියෝගයක් මත තමයි මේක කරලා තියෙන්නේ. ඒ කියන්නේ අධ්‍යක්ෂවරියගේ උපනාවට ඩග්ලස් සිරිවර්ධනගේ නම කැපුවා නෙමෙයි. එහෙම නෑ. අධ්‍යක්ෂවරියට සිද්ධ වෙලා තියෙනවා. ඇමතිතුමාගේ බලපෑමට. බලපෑමට මේක නවත්. හරි. ඔබ මේක වැඩි දියනේ මේකයි. ඒ අධ්‍යක්ෂවරිය ලියුමේ සඳහන් කරනවා මේක ප්‍රතිපත්තියක් අරගෙන තියෙනවා මේ මේ එක වතාවකට සිංහල සිංහල එක්කෙනෙකුට දා දෙමළ එක්කෙනෙකුට විතර දැන් මේ පමණක් දෙන්න ප්‍රතිපත්ති මේ තීන්දුවක් කරන් තියෙනවා. ප්‍රතිපත්ති මේ තීන්දුව ගන්නේ නාට්‍ය උපදේශක සභාවට. එහෙම උපදේශක සභාවක් කියන තීරක තීරුමක් නැහැ නේ? අරගෙන නැහැ. අරගෙන නැහැ. එහෙම ප්‍රතිපත්තියක් කොහෙවත් නැහැ. ඔව්. අර මේක උපදේශක සභාවම තීරණය කරලා තමයි නාට්‍යගීති සම්මානය කියන නමත් සඳහා හදලා මම අපිට කලින් හිටපු අය මේක දෙන්න පටන් ගන්න තියෙන්නේ. ඒ කියනවා එක්කෙනා දවෝට කලින් තුන් දෙනෙකුට දීලා තියෙනවා. තාට දෙන්නෙකුට දීලා තියෙනවා. ඒ විදිහට දීලා තියෙනවා. ඉතින් එහෙම දෙනවා නම් මේක තුන් දෙනෙකුට නේද හතර දෙනෙකුට දෙන්නේ කියන එක දැන් අනිත් අයට දුන්නේ නාට්‍ය කියන්නේ පිටරට ගිහිල්ලා මේ නාට්‍ය මේ ලංකාවට කීර්තියක් ගෙනාපු අයට දුන්නා. ඒක නාට්‍ය උපදේශක සභාව තමයි යෝජනා කරේ ඒගොල්ලන්ට දෙන්න ඕනේ කියලා. නාලන් මෙන්ඩිස් මහත්තයා නාට්‍ය උත්සව ඉතිහාසය ලියලා තියෙනවා බය 1900 නෑ 2004 වෙනකන් දුක වෙනවා නේද? පොත ප්‍රකාශ කළේත් මම. ඒක ලියලා තියෙනවා. එතකොට ඌට සම්මානයක් දිය යුතුයි කියලා තියෙනවා. මේක තීන්දු කරන්නේ රාජ්‍ය නාට්‍ය උපදේශක සභාව. එතකොට රාජ්‍ය නාට්‍ය උපදේශක සභාව ස්වාධීන බොඩි එකක් නම් ඇමතිට වග කියන්නේත් නැත්නම් ඉන්ඩිපෙන්ඩන්ට් බොඩි එකක් නම් වරප්‍රසාද ගන්නෙත් නැත්නම් වැටුප් වාහන ගන්නෙත් නැත්නම් දැන් පැහැදිලි ඇමතිට ඕන විදිහට ලිස්ට් එක කපන්න කරන්න කොටන්න කරත් මේ කැබිනට් එක පත් කරන වගේ කරන්න පුළුවන් කියලා පැහැදිලිනේ. විදුරනේ නම කපලා තියෙන ඔබ කියන ඩග්ලස් සිරිවර්ධනගේ. එතන මොකද්ද ඔබේ මේ උපදේශක සභාව ඉන්ඩිපෙන්ඩන්ට් බොඩි එකක් වෙන්නේ කොහොමද? ඒක තමයි. ඒ කියන්නේ ඒක ඉන්ඩිපෙන්ඩන්ට් බොඩි එක කියලා කියන්නේ මේක නාට්‍ය කලාකරුවෝ නියෝජනය කරන සංස්ථාපිත ශ්‍රී ලංකා කලා මණ්ඩලයේ සංස්ථාපිත ඒ ආයතනයේ අනුබද්ධ ඒකකයක්. නීතිමය ෆ්‍රේම්වර්ක් එකක් තියෙනවා. ඩග්ලස් සිරිවර්ධන මහත්තයා දැන් ඔබ කියන්නේ මොකද්ද විදුර වික්‍රමනායකට ඔබත් එක්ක තියෙන ලොකු ආරෝව? මොකද්ද වෛරය? මොකද්ද ප්‍රශ්නය? විදුරත් එක්ක තියෙන ආරෝව නෙමෙයි මම මේ මට ඒ ලියුම නිසා ලියුමේ මෙතුමා ඒක මෙන්න මෙහෙමයි තියෙන්නේ මට ඒක අධ්‍යක්ෂකතුමී එවන්නේ 50 වෙනි අභිමානවත් රාජ්‍ය නාට්‍ය උළෙලේ සම්මාන ප්‍රදානෝත්සවයේදී නාට්‍ය කලාවේ අභිවෘද්ධිය උදෙසා ඔබතුමා දක්වන ලද අමිල මෙහෙවර වෙනුවෙන් ජීවිතයේ එක්වරක් පමණක් පිරිනමන නාට්‍ය කීර්ති සම්මානය ඔබතුමා වෙත ප්‍රදානය කිරීමට සංස්කෘතික කටයුතු දෙපාර්තමේන්තුව හා ශ්‍රී ලංකා කලා මණ්ඩලයේ රාජ්‍ය නාට්‍ය උපදේශක සභාව තීරණය කර ඇති බව සතුටින් දැනුම් දෙමි. මෙම අභිමානවත් මොහොත සඳහා ඔබතුමාගේ සම්ප්‍රාප්තිය ඉතා ගෞරවයෙන් අපේක්ෂා කරන අතර 50 වෙනි අභිමානවත් රාජ්‍ය නාට්‍යුල්ලේ සම්මාන ප්‍රදාන ස්වය සාර්ථක කර ගැනීම සඳහා ඔබතුමාගෙන් ලැබෙන්නා වූ සහයෝගයේ අතිශයගේ කොටස පළවෙනි ලියුම. මේ කියනකොට මේ ලියුමක් නාට්‍යකරුවෙකුට ලැබෙනකොට පොඩි ඇඟට කිතියක් දැනෙනවනේ. අභිමානයක් දැනෙනවා. අපි කරපුවා මෙන්න ඇගීමකට ලක් වෙලා තියෙන කොට මේ තොරතුරු විදුර කැපුවා කියලා නම ඩග්ලස්ගේ ආවට පස්සේ විදුරට හරි කාට හරි සංස්කෘතික අධ්‍යක්ෂවරයාට හරි කතා කරලා ඇහුවේ නැද්ද? නෑ නෑ කතා කරනකොට ටෙලිෆෝන් වලට උත්තර දෙන්නේ නෑ. කාට කතා කළේ ඔබතුමා? මම කතා කරා අධ්‍යක්ෂවරයාට. අධ්‍යක්ෂවරයාට. ඒ අධ්‍යක්ෂවරිය මේ ඩග්ලස් සිරිවර්ධනගේ නම කැපුවේ උපදේශක මණ්ඩලයේ අනුමැතියකින් තොරවද? සභාපති වශයෙන් ඔබතුමා දරුවත් කරේ නැද්ද? උපදේශක මණ්ඩල අඩු ගානේ මේක දාන්න දුනා ගෲප් එකකට දාන්න දුනා මෙන්න මේ එකක් වෙලා තියෙනවා මේකට අනුමැතිය අවශ්‍යයි කියලා. එහෙම නැත්නම් මම නැත්තම් උපදේශක සභාවේ අනිත් අය කැඳවලා මෙන්න මෙහෙම කාරණාවක් තියෙනවා මෙන්න මේක කරන්න බෑ කියන එක දැනුවත් කරන්න ඕනේ. මම නැති වුණත් මේක මණ්ඩලේ අනිත් අය ඉන්නවනේ කොළඹ. ඒකට දැනුවත් කරන්න ඕනේ. එහෙම කරෙත් නැහැ. ඊට පස්සේ කොහමරි මම කොළඹ ආවේ ඔය 17 වෙනිදා පාන්දර ආවේ. ඒ දවස් 3යි තිබුණේ. එතකොට මේ මම ටෙලිෆෝන් කරනකොට ඒවට උත්තර දුන්නේ නැහැ. එතකොට මේ දෙපාර්තමේන්තුවේ අනිත් නිලධාරී මේක සම්බන්ධ නිලධාරී මාතුරෙන් ආවම මේක මේ තීන්දුවක් ඇවිල්ලා තියෙන්නේ. මෙහෙම ඇමතිතුමා තමයි මේක කියලා තියෙන්නේ.
Mama hatiaya desa pahlawan ini kelan ratu ciri kelan ini, ekam mukodo mama widyaratni kerengan itu orang na, itu semua mak ayah pih itu betik ispal, pih ke dera, yani na desa pahlawan kati tulis ambandi nikri, api itu ane mi, api widyara vikramana ke mat, kemudian ratu ciri kelan ke mat ya ge, pasalnya kerana dia latih punya medan kerana widyara ini kelan, eh sekolah tapi nama kota kita kerana itu giat apa sih, mereka ni kami lupa ya. Api nanti rehearsal kerana, emak api itu kan puru itu na, itu orang vidur lah api pedi lamai. Mea desa pan, jiwi itu lah mama nanat taruh je puji lek ni. Vidur eh? Vidur lagi ani. Eke ani mea taat tak teka candi lelai nani horna asli. Taat against. Against. Koi langkah, koi puta di lelai ni vidur lagi ani. Ya mea illa lah, mea taat ter bener bener ni ani. Ini heu minyak magisam mana kapan kahana dia ani amat. Mata heu minyak ingat kelal. Komu tu ya tu na sam. Kamu itu memikirkan kian none? Kian kian. Mee sammane ya. Kapan ini orang niapa? Nah, mea parakrama lagi monataran sadbawi mee kelana. Ek, bermaksud mee satu tu na wagem. Mami awang kau kian ni, mami kemata wasya itu mangkila tiba. Mee sammane dia mardi lokom prasne. Mee ke vidura ting gan nikel. Mami kata mee vidura mee ke dene mana? Itu mandarnya jangan tiba dikene kena kelar. Hari ini raja naik ke dene ke mana mereka? Vidura, Vidura itu stage je ke, obat tu mana level mana? Vidura. Janadi pada tu mana? Vidura inno. Vidura Janadi pada itu, Vidura tinno. Baik, parakrama itu noi dia tinggi. Mama podium mereka tinggi, laga tak lagi inno. Parakrama saudara, mana mereka sama ni dia ni mana? Obat Vidura kat tinggal ni? Desa walan ni tinggal, noh ni, makudah mama nanti kiri tinggi, laga kini kekali. Jangan nanti garu tu. Eh, kianne obat sammane ganne mana ganne parakrama diri ala katih vidura. Eh, kata mama. Jangan nanti pada anil katih ganne itu ne. Apa sih ne? Mama anil kan. Obat bodiye mereka tak hilang. Mama parakrama. Wahinna stage je katih. Mama sammane ganne obat ting kia. Oh, parakrama itu inno bohvela nanti anuman le sabab di inno. Nanti budesh ke jawab sabab di inno. Mereka inno mama. Emak agam janadi buat kene ganne. Mang ina bawa ganne ni. Janadi buat tu baru ina macam ni last minute. Last minute. Anti minute ni. Dekat itu kalau kita mau mandan. Oba oya kata apa? Oba oya sebentar ni sakit tiennye. Matan ni sakit tiennye. Oba oya kata apa? Meter pera khat hari kiuade. Oka vidura ta kau orang leak kerade. Douglas Srivardhana stage ni niara wa. Gani naya mage ati insamane. Ya podium ni katena wa. Ya parakrama stage ni katena gaina wa. Ina allah semua. Oba oya kata apa kiala? Vidura ta ni kata apa kane tiela? Vidura bayar unade. Douglas ni wa ge diak selamak natan ni ane stage ni kiala. Ini kata apa mandan ni tenui. Matan kali kiala naya. Ya mandan naya. Mereka dah lakukan, orang ni, mama, ega mama, mage dia mage, mage mati itu wat, kami itu wat ni, nanti kalau sambandnya dia ino ni, tapi ekar ini mitra ino ni, mereka dia orang ni, mereka kita yang pasti oka kerana apa mereka ulak kena utara kita ini, parakrama apa sura baca orang ni, hebat parakrama, anti mode mama kita mereka no di bay ni, mama sambandnya. Stage ni kalau podium kita ada, parakrama stage ni kalau naib bay ni, ini pasti, dah ini nama ni, adab. Beda parakrama meh petar kerap udah, ini dah mama meh petar kerap, ini dah perut TV nek. Obat ocher vidura apresan ne, apresan ke vidura giatin, sanskriti ke kabinet amati beraya giatin, sammane ganat terwada, parakrama giatin, ating ganne ke watin ne ayu beraya. Minyak ke sulamula sih, alam ada no ana. Mula tu beraya sulamula vidura. Ini ya, ya mage. Orang Pradesh ini jiwa tercebut je leh. Hemanang, mata pintu reak mata katena mata me sakat cerita kita pre plan kerana kita mata pintu reak kawa. Me tu mai vidura itu mai ratna siri bikraman ayak agam itu reak dehya dan ni me cipta kita turut. Oide neheman heiti ye. Berarti me kini bunyi kan? Berarti. Jadi odahan tu bunyi vidura. Ikan ratna siri pun agam ni. Eh manusia itu amat khalakar wan ta adre kerabu. Itu amat manusia katiku nanti ena. Itu amat power hole ke me. Pratisans kerana ni kerana mami hilu aman, itu orang kiri, kape, karu, agama itu mak buat ratus ribu kerana agama itu sabab badi, tau orang kiri, tau bodi ke sabab badi, itu agama Douglas oke ikhmanda keragaan, mereka dengan anumat keragaan, anumat kerana siapa sahaja ikhmaning oke alu teriak kerana kita, kodi, atak, bermata kerja itu, ilpisan itu kodi visi atak,
Ewa karena mau nih ratus ribu kerana kawan teh kemana? Kita ini, ini mah ada katakan orang vidura itu. Jarah benda apa mami ke mulut dah orang obatuma aja. Obatuma mau kerja ratus ribu ke ini mah te vidura nurti ya kali. Eka vidura itu desa pahl ni kemasin background dia khada ni kali ratus ribu kerana aja. Obat enna kieno. Lagi, vidura nurti ya kerana enna kieno. Aiyah kau mau kali? Memai. Vidura nurti ya kali desa pahl ni kerana ni memai. Namu teka desa pahl harap kata. Memai. Api kerana deh walau lah. Api අම්බගහේ අත්තනේ විල තියෙන අල්ලපුවයි ඊට මට්ටම් ඒක කට්ටිය ගෙඩි කඩා ගන්නවා අපිට තියෙන්නේ අපි අපේ පැත්ත අපි තීර්ථක කරගන්න එක මම ගත්ත ඊට වඩා වැඩි පළදාවා මම වැඩි පළදාවා මොකද්ද නාට්‍ය නාට්‍ය රංග කලා පාසලේ දරුවෝ ලව්වා මම නාට්‍ය කලාව ඉගෙනුවේ මිසුන්ගලම් ඒ කාලේ ජීවතුන් අතර ඉඳපු නූර්ති ගුරුවරු ලව්වා ඒ නූර්ති ගීත උරු කළා අදත් ඒ වීඩියෝ පටියේ තියෙන නාට්‍ය ගීත ටික සංරක්ෂණය වෙලා ඉතින් ඒක විදුරගේ වැඩක් නෙමෙයි ඒක අපි ඒක අනාගත පරපුරට කරපුවා මම නූර්ති කීපයකම ගීත සංරක්ෂණය කරලා තිනවා ඒකෙන්ද දැන් පරාලම එක තීන්දුව කරන මේ පරාදන්නේ නැහැ ඇත්තට මේ කියන දේවල් මගේ CD ප්‍රමාණය මෙච්චරතර CD නාට්‍ය ගණනාවක් නම් නාට්‍ය ගීත නූර්ති ගීත 600ක් විතර මම රෙකෝඩ් කරලා තිබ්බා ඔබෙන් ඇහුවා සාකච්ඡාවට පෙර ආතුව ඩග්ලස් සිරිවර්ධන මහත්තයා උගුර මොකද කියලා ඔබ කිව්වා මං ඒ තරම් නාට්‍ය උගන්වලා තියෙනවා මං ඒ තරම් පුහුණු කරලා තියෙනවා මං ඒ තරම් කතා කරලා තියෙනවා ඒකෙන් තමයි මගේ මේ වොයිස් එක මෙහෙම වෙලා තියෙන්නේ කියලා ඒතර ඒහෙ තරම් මේ ශේෂ්ත්‍රයට දෙයක් කරපු මිනිස්සෙක් ඈ ඩග්ලස් සිරිවර්ධන මට කියන්න මහින්ද රාජපක්ෂ මහත්තයා සංස්කෘතික විෂය බහර වෙලා ඉන්නකොට විදුර හිටියේ රාජ්‍යමති විදියට ඔව් විදුරගේ මේ වෙනස් වීම ඇති උනේ රාජ්‍යමති විදියට ඉන්නකොටද එහෙම නැත්නම් කැබිනට් ඇමති වෙනකොටද මෙහෙමයි අර විදුර කියලා අපේ වත්පතර කාටුන් එකක් ඇඳලා තියෙන්නේ ඔව් ඒ විදුර ඒක ලස්සනට කියලා තියෙනවා ඒ කියන්නේ ඇමතිකම ලැබුණාට පස්සේ අර මිතුරුකම නැතුණා කියලා ඒ වගේ කියන්නේ මිනිස්සු තමන්ගේ භාවිතයේ වරද්දගත්තාමත් වරද්ද ප්‍රශ්න වෙනවනේ විදුර ඔබේ විදුරද විතර පෙර නෑ මේ මම ටවර් රෝල් එකේ අධ්‍යක්ෂ ජෙනරාල් ලා ඉන්නකොට අගමැති කාර්යාලයට අපි සාකච්ඡා වලට යනකොට මෙයා මේ කැරේකේ ඉන්න තරුණ ගැටේ ඊට පස්සේ තමයි පළාත් සභාවට යන්නේ අර අපි ඔය නාට්‍ය කලට ඊට පස්සේ පළාත් සභාවේ ඇමතිකමක් වත් කළා නෑ ඒකේ සංස්කෘතික කටයුතු ඇමතිකමට මේ විදුර සුදුසු නෑ විදුර සුදුසු නැති බව විදුරම කිව්වනේ මොකද කිව්වේ විදුරට මම මොකද කිව්වේ විදුරම කියනා එයා මේ සංස්කෘතිය ගැන දන්නේ නෑ ඔව් මේකින්ද මේ මම මේකට සුදුසු නෑ මම එන්නේ නැහැ ඔබ බාර ගන්න කියලා විදුර කිව්ව අපට සංස්කෘතියට සුදුසු නෑ ඔව් මම එයා මං හිතන්නේ එයා කිව්ව මට කල්චර් නෙමෙයි මම දන්නේ ඇග්‍රිකල්චර් කියලා විදුර ඉතින් ඔබට තිබුණා නේද ගිහිල්ලා ඔබට ඩිරෙක්ට් කන්ටැක්ට් තුනේ මහින්ද රාජපක්ෂ මහත්තයා කෙලින්ම ගිහිල්ලා කියන්න තිබුණා නේ සර් මේ විදුරව ගැලපෙන්නේ නෑ මේකට කියලා කෙලින්ම කියන්න තිබ්බනේ මම කිව්වා ඇත්තටම මේ මවංකෝ කියන්නේ මම කිව්වා දැන් මේ අපේ සංස්කෘතියේ බාරව වෙන්නේ ඊළඟට අගමැතිතුමා යට දෙන්නේ ඉතින් ප්‍රශ්නයක් නැහැ ඒක මම ඉන්නවා නේද කොහොද අගමැතිතුමාට කිව්වද මේ විදුරපත් කරන්න එපා කියලා එහෙම මම එපා කියන්න බෑනේ මම කැබිනට් එයා පත් කරලා ඉවරුණාට පස්සේ තමයි දන්නේ ඒතර මේ අගමැතිතුමා මොකද කිව්වේ පත් කරපු ඇමතිවරයා ගැන මම කිව්වා කියන්නේ කියන්නේ මෙහෙමයි මම එයා එතුමාට කිව්වාන් පස්සේ මෙතුමත් එක්ක වැඩ කරන්න අමාරුයි සර් කියලා මම කිව්වා ඇත්තට කිව්වා ඔව් කිව්වම කිව්වා මේකයි මම ඉන්නවනේ උඩින් මම කැබිනට් ඇමති එතකොට එතකොට කැබිනට් ඇමති වෙනකොට මේ විදියට මහින්ද රාජපක්ෂ මහත්තයා එදා පත් කරපු අය අද තනතුරු වල ඉන්නවද විදුර අයින් කරලාද කියන්නේ මේ දෙපාර්තමේන්තුවේ නෑ මෙයා කැමති නෑ මේ පිරිමියේ තනතුරු වල ප්‍රධානියා වෙලා ඉන්නවද එන ගැරුන්ටද කැමති මෙතන මොකද ගැරු උපලීලාවක් තියෙනවද එහෙම අනියම් සම්බන්ධයක්ද තියෙන්නේ මාත් එක නෑ මෙතන මේ මම කියන්නේ මම ඔය ගොඩාක් දේවල් එනකටව කියලා ඉන්නකො මෙතන ගෑනුපත් කරන්නේ නැතු මේ පිරිමි නැතුව ගෑනු කියන්නේ මේ ගෑනු කේස් එකද මෙතන යන්නේ නෑ ඒ ගෑනු කේස් යන්නේ මේ එයා කැමති ගෑනු කෙනෙක් ගෑනු ටිකක් ඒ අංශවල ප්‍රධානී වුණාම උත්තර දෙන්නේ නෑනේ කටවහගෙන අහන් ඉන්න කටවහගෙන ඉඳ කරන දේ කරන කෙනා ඒ කියන්නේ අනියම් සම්බන්ධ නෙවෙයි ඒක ඉතින් මම දන්නේ නෑනේ ඒ ඒ ඒක මම දන්නේ නෑ මම දන්න විදිහට එතුමා විවාහකයි බිරිඳ අතහැරලා දැන් මේ තනි බංගලෙම ඉන්න පුජ්‍යලෙක් නේ. ආ. ඒ කියන්නේ සහැල්ලුවෙන් කෙලි දෙලේ විනෝදෙන් ඉන්නවා. නෑ, කේම කෙලි දෙලේ විනෝදෙන් ඉන්න කෙනෙකුත් නෙමෙයි. එහෙනම් ඒවත් එහෙම හැකියාවකුත් ඇති පුජ්‍යලෙක් නෙමෙයි මම. එහෙම විනෝදෙන් වෙන්නේ නෑ. හැබැයි මාත් එක්ක මම අර කිව් එක එයාට ආරංචි වුණාද දන්නෙත් නෑ. මොකද මේ සංස්කෘත් මේ තුමා අසුදුසු නැහැ කියලා. සුදුසු නැහැ නෙමෙයි මේ. මෙතුවත් එක්ක කරන්න අමාරුයි කියලා මට. ඒක මහින්ද රාජපක්ෂ අගමැතිවරයාට කිව් එක කවුරුර කියලාවත් කිව්වද? ඒ තරහද ඔය ඒක දන්නවද දන්නේ නෑ. මට හැබැයි එක අවස්ථාවකදී මෙයා කියනවා කොමිෂන් මම එක වැඩ කරන්න බෑ නෑ යනවා යන්න. හරි. ඒ ඔබ තුමා ටවර් හොලේ ඉන්නවද? ඔව්. එතකොට මම කිව්වා. කොමිෂන් කියලා කතා කරේ. ඔව් මට කියලා මට වාට වැඩ කර කොමිෂන් ද ඔයලා කරි. වාට වැඩ කරන්න බෑ නෑ ඔයා යන්න. හා.
hari mama mata wadah keran pulang kene dagang na mama kiwa emang tuh mata wadah keran kiaran none wadah itu ama kiwi nene mata keran nih puluhan tebede segala mata kian hari api dana nih widura kian nih serepu kuta maka dana di hari alpe cemini hek yaudah pawai cekan wani maka dana dia amat yang sih jadi kata mai balak kebo hoel balak tante yang betul ala mira te sam sil te mohen minisu nih api nate kare yoni mama kian nih minisu kata karna deval kian deval leka mulu horna asini abi dala balan widura kian nih kau te kian nih kau te mohat te ikata mai mini kata wai bahawi ta wai deka kata wai bahawi ta wai dan meke di apita wasye wenne widura ke carite nih mai nih widura ke carite e oba tumara wai kata ke horna asini ki ibadani kwa kata koi wagi de mohat te wela tini kela ika gane mata dala nih karna mohat meke ika tawa nih mai tini mama yake carite mada gane mata wai nih හැබැයි එක දෙයක් තියෙනවා මම කියන්නේ සංස්කෘතික හැමතිකමට සුදුසෙක් නෙමෙයි. හැබැයි කොහොම හරි අන්තිම මොහොතේ විදුරෝගේ පලිගත්තනේ. නෑ ඔබට විශාල ලැජ්ජාවක් නෑ. නෑ මම මෙමය. මම ඔක වැරදි මම පරායින තැන කියන්නත් ඕනේ. මම මේ සම්මාන වලින් ආපු මිනිහෙක් නෙමෙයි. පරාගල නාට්‍ය රාජ්‍ය නාට්‍ය වල ඉදිරිපත් කළේ 76. 76 සෙක්කුව හොඳම පිටපත වෙනකොට ධර්මසිරි හොඳම නාට්‍ය නිෂ්පාදනය වෙනකොට මම ඒ ධර්මසිරිට මම හෝල් එක මගේ ලුම්බිනිය මම්බු කරපු දිනේ තමයි දුන්නේ. Hari mama mage nanti mama ibat kerja tawa sahaja mati. Ibat cila patre denno mat denny mat demma mage nanti raja nanti penan naik kelam dan peralatan mati kedikela. Mange kei itu pasti dasuk penua mangu ada orang WhatsApp dal penan na mage post raja nanti uli ibat kerja nanti kelam musabiu. Mata zaman netu na bayi. Obatuma agena katakan donne ratama peralatan ini real la kau dekila dannoa. Ratama Douglas Siri Warden na kau dekila dannoa. Oe dede na me rata khalawat kerapude dannoa. Ekenne lalu dahasa kindala amu samiyo ne de. Indala oe dede na agena amu tuin katakan donne. Namu bagi prasne sammane kita nirdeshu ena putkale. Jiwite ekwarak labena khalakirte sammane kita Douglas Siri Warden na nusudu sepenne kohomade. Bagi prasne ekai. Ekor utara dekne. Oke memai sudu kaya na prasne tulu mami kaya ne. මේක ජීවිතේ එකවරක් දෙනවයි කියලා කියන්නේ මේක දුන්නට පස්සේ යාන වාහන වර ප්‍රසාද සෞඛ්‍ය රක්ෂණ ක්‍රම ඒවා මේ රජයේ පිරිනමනවා ඒක හරි මේක තවත් එක සාධකයක් විතරයි සල්ලි දෙනවද මම දන්නේ නැහැ මම ඒක හැබැයි මම අර අධ්‍යක්ෂකතුමිට කිව්වා ඕක මුදල් ප්‍රශ්නයක් නම් මට මුදල් එපා සම්මාන විතරක් දෙන්න සම්මාන ඉල්ලුවත් මට පිළිගැනීම විතරක් දෙන්න මට මේ ඒ ටෙලිෆෝන් එකෙන් කතා කරපල මම අද වෙනකන් ලියුම් කරන්න ගිහුර කළා මම ඇත්තම අධ්‍යක්ෂකතුමිය දන්නේ නැහැ දැකලත් නැහැ මම හැබැයි මෙහෙම දෙයක් තියෙනවා මේක ජීවිතේ එකවතාවකට දෙනවා කියලා කියන්නේ සමහර ඉන්ජෙක්ෂන් තියනවා ගහන්නේ ඒක ගැව්වොත් අනිවාර්යෙන් මරන කල් ඊට පස්සේ ජීවත් වෙන්න පුළුවන් කියලා ඒ කියන්නේ බරපතල මත රෝගී තත්ත්වයකට පිළිගාවල් වගේ ඒක එන්නේ වගේ එන්න තන්න මම මේක වැඳ වැටලා හරි ගන්නවා මේක එහෙම නෙමෙයි මේක එහෙම නෙමෙයි මේක දුන්නේ නැහැ කියලා දැන් මම මේ පරාක්‍රම වල කියන ගත් එක්ක උන්ට මේ සම්මාන පරාත් ගත්තානේ මේ කවුද අනේ ඔක මම අරන් නැහැ නාටකීය කියලා මම අරන් නැහැ මම හම්බෙන්නේ නැහැ ජීවිතේ එකවරක් ලැබෙන සම්මානේ හම්බෙලානේ නෑ හම්බෙලානේ හම්බෙලානේ වාට ටෙල් නාටුලි හම්බුණා හරි මම කරේ නෑ වල ලැබෙන්නේ නැත්නම් මේක ඊට පස්සේ ඊට පස්සේ කොහෙද දැන් මෙයා නාට්‍ය කීර්ති සම්මානේ නමුණාට මේ ලැබිච්ච කීර්තිය ඇති දැන් බලන්න මම මෙහෙම පොරකකා ඉල්ලලා දඟලලා ඒව කරන්න මම යන්න ඕනේ නෑ මොකද මම ඒව කළා නෑ මම ඊටට මම වෘත්තීය නීතිඥයෙක් දැන් මෙතන හේතු කීපයක් කිව්වා අපි සාකච්ඡාව අවසන් කරන්න ඉන්නේ මේ ඩග්ලස් සිරිවර්ධන සම්මාන ලාභිය හේතු කීපයක් කිව්වා ඔබට මීට වඩා වෙන හේතු දරුණාද ඇයි විදුර ඩග්ලස්ව කැපුවේ කියලා ඔබට තොරතුරු ආවද ඇත්තටම මම මොකක් මට නිකන් අනුමානයක් තියෙනවා මොකක් හරි රජ්‍යයක් ඇති කියලා නමුත් අපි යෝජනා කරේ මම දැන් ওই ඩග්ලස් කිව්ව පෞද්ගලික සහ ওই දේශපාලනට සම්බන්ධ එහෙම හේතු සාධක අරමම මම දැනුයි දන්නේ ඒ කියන්නේ ගොඩක් ඒවා ඒ කියන්නේ ඒක ඇත්තටම අපිට අදාළ වුණේ නැහැ මගේ දේශපාලන ජීවිතයයි පරාගේ දේවල් වෙනස් අපි කවදාවත් එකට එහෙම කළා නැහැ ගොඩක් ඉගෙන ගන්න ඒතර ඒවා අපිට නාට්‍ය රාජ්‍ය නාට්‍ය උපදේශක මණ්ඩලයට ඒ දගීගේ දේශපාලනයේවත් ඒ අනිත් ඒ මේ විදුරු වික්‍රමනායක මහත්තයා එක්ක තිබුණු ඒ සම්බන්ධතාව ඒවා අපිට වැඩම අදාළ නැහැ. අපි අදාළ කරගත්තේ ඩග්ලස් සිරිවර්ධන කියන නාට්‍යවේදියා මේ රටේ නාට්‍ය කලාවට කරලා තියෙන මෙහෙවර. ඒක තක්සේරු කරලා ඒක අධ්‍යයනය කරලා අපි යෝජනා කරා ඔහු නාට්‍ය කීර්ති සජීවිතයේ එක්වරක් ප්‍රමණක් ලැබෙන නාට්‍ය කීර්ති සම්මානයට සුදුසුයි කියලා. ඒක මේ විදියට දන්නලා ගෞරවාන්විතව දන්නලා ඊට පස්සේ ඒක කැන්සල් කරන්න තරම් දෙන්නේ ලබන අවුරුද්ද දෙනවා කියලා කියන එක මිත්‍යාවක්. අපි දන්නේ ලබන අවුරුද්දේ නාට්‍ය
Terima kasih juga, mereka ini mereka kan mengukut keran donnya, mereka bapak tiga mereka ada hati darah punya keran dari. Pasti mama kalpana kara, kamarnya muka kari mereka keran puluhan nikila mama baru katte. Itu regil lah, tapi itu na gawuruan itu mereka kapi keran nih. Nanti aku deh juga mandal ya. Oh, kata apa? Itu na stage ke kerana kau janadi pati itu mata, kau berbayak itu unne itu janadi pati. Bayak itu janne, entah kian berbayak itu unne. Kau berbayak itu unne. Janadi pati beri aja apa tiada, kau berpostat. Maka itu janadi pati semua mereka dana kan dulu negel manghi tua. Agama itu, amit itu mat mereka apa dana kata itu. Maka itu api mereka, anu mata nukaran bawa dana kata itu. Oh, pasti bela bawa keliu bawa kerana illah si mili bi awan netu oba hari mas sudu suwe di kau pawi cikala. Lainnya tu pawi dia dina hari mas tera pawi cikala. Kita itu macam itu mereka. Api niwa jangan nanti garu. Itu siapa ini nanti garu. Api ini nanti garu yang agak ini kerana mohota mohota awal itu bata awak kene. Mohota panasani sangwatne seret kerapu agau agaru ak me kere. Ikan amati beraya. Amati beraya. Itu mulu shala obe prakashyat samad apolasan dunna. Negitla. Mereka arumanu pahedri kerana, kerapu dia pahedri kerana, awat tawat tipu na. Mandanya ni dia, ika enawa kila. Pasti mata itu na, me tatkala itu ika cancel kerana danit naya kila. Namun mama kau kita suudah nama mela kia. Oh, kata apa? Oh, dia itu rodeo kerana tu, obi ada hasil mana? Me apa macam ni akma? Magi, me apa? Ikakma, me ika mama magi laptop pakai type kerapu magi. Oh, mama type kali. Itu kau tu me ika tunggini parshpya danit naya adu kana obi pauli itu biar danit. Me ika mana ada kila bet? Obi pauli sama aja kan danit naya. Panas magi bari bini danit. Mama, mereka ilas seno. Dua ilas selati. Mama ilas seno. Kela message juga kahua WhatsApp group pegada. Mereka rajana tanu mandali sah departemen tu saman dengan group pegada. Kala itu pasi oka sahaja una group pegi. Mama hebat ama hawatir lodge kita villa. Mama mereka balok itu mesti ni mereka bang utara demma. Itu kita mereka sam mereka berdi berak kela sempurna mama rajana tu upadesa dabau tirne kara.
ඊට පස්සේ දැන් මම කිව්වා මම මේම කතාව මම කතා පාත්‍රලා මේක කියනවා කියලා මම උදේ සභාවට කිව්වේ නැහැ නමුත් මේ කතාවෙන් පස්සේ මම අස් වෙනවා කියන එක මම සඳහන් කරලා තිබුණා ඊට පස්සේ තමයි මම ඇවිල්ලා මට දවස් දෙකයි තිබුණා මම මේක ලිව ලෑස්ති කරගත්තේ එතකොට දැන් උපදේශක සභාවේ තවත් සමහරු ඉවත් වෙනවා ඉවත් වෙනවා ඔව් මා සමග මේ සිද්ධිය විරෝධය පළ කරමින් විරෝධය පළ කරගෙන සමහරු ඉතිරි වෙනවා මේ ඔව් මා සමග පස් දෙනෙක් ඇමතිතුමා මේ වේදිකාවේදී කතා කළාද මේ මේ ඇමතිතුමා කතා කළාද කියන ඇමතිතුමා කතාවක් පැවැත්වුවද නැහැ නැහැ ජනාධිපතිවරයා කතා පැවැත්වුවද ජනාධිපතිවරයා කතා කරන පොඩියම් එකක් ගෙනල්ලා තිබුණද පොඩියම් එකක් තිබුණා නමුත් එතුමා කතා කරේ නැහැ නැහැ මම කියන්නේ ඔබ කතා කරපු පොඩියම් එකකට අමතරව තව පොඩියම් එකක් තිබුණද ඒක ජනාධිපතිවරයා කතා කරේ ඉඳලා තියෙනවා ඒ කියන්නේ ඔබ ඇමතිවරයා කතා කළෙත් නැහැ නැහැ ඒ කියන්නේ ඔබේ කතාවෙන් පස්සේ ජනාධිපතිවරයාගේ සහ අගමැතිවරයාගේ කතාවද ඉවත් කරගෙන තියෙනවා මම දන්නේ නැහැ මොකද මම ඇජෙන්ඩා එක මං ඉල්ලුවට ඇජෙන්ඩා එක මට ඉුවෙත් නැහැ වැඩ ජනාධිපතිවරයා කතා පැත්තකින් තියන්නකෝ ඔබ කිව්ව අන්තිම මොහොත තමයි ජනාධිපති වෙනවා කියලා දන්නේ එමෙනේ කිව්වේ නේද දවස් දෙක තුනකට විතර පෙර ආතුව හැබැයි ඇමතිවරයා කතා කරන එක සාමාන්‍ය දෙයක් නේ රජනාට්ටුල් එක සංස්කෘතික ඇමතිවරයා කතා කරනවා කියන්නේ නේ මම අහලා තියෙන නේද මේ ඇමතිවරයා කතා පවත්වන්නේ නැහැ නේද සම්මාන ප්‍රදානවලට කතා කරන දේ මම බයයි එහෙම මම දන්නේ මම වැදගත්ම නේ මේ මෙහෙම දෙයක් තමයි තිත රනිල් වික්‍රමසිංහ කියන ජනාධිපතිතුමා පැත්තක තියන්න රනිල් වික්‍රමසිංහ අම්මා තමයි කලාමණ්ඩලයේ සභාපතිලා හිටියේ අපි නාට්‍ය කලාවට එනකොට කවුද නාලනී වික්‍රමසිංහ කියන රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ අම්මා කලාමණ්ඩලයේ ඉතාමත්ම ගෞරවාන්විත විදිහට තිබුණත් ඒ කාලේ තිබුණායි කවදාවත් කලාමණ්ඩලයේ ඒතකොට ඒකට බලපෑම් කරන්න කවුරුවත් ආවේ නැහැ නාට්‍ය අනුමණ්ඩලයේ කලාමණ්ඩලිනු ස්වාධීනලා කටයුතු කළේ ඒ මුල් කාලවල එතකොට දැන් මගේ ජීවිතයේ ඔය 50 නාට්‍ය වල 50 තියෙනවනම් ඕකෙන් 40කට විතර මම සහභාගී වෙච්ච එකනේ. එතකොට මම මේකට එනවද නැද්ද කියන එක දෙපාර්තමේන්තුවේ නිලධාරීන් ඇහුවා. එයි මම මගේ යන ඔය එනවද මේකට? මොකෝ එනවා. සම්මානයක් නැතුව මම මට සම්මානේ වැදගත් නැහැ. මට මේ සම්මාන ගන්න ඇයට පුඩි ගන්න ඉන්න ඕනේ. සම්මුනි ඒකවත් සුබවතන් ඉන්න ඕනේ. මං ආවම. එතකොට මේ මොනාරි විරෝධයක් දක්වනවද? මොකයි මම විරෝධයක් දක්වන්නේ? මම ඇහුවා මම දැන් මේගොල්ලන්ට දැනගන්න ඕවා. පිටින් දාලා කවුරු හරි දාලා ආන්නේ නැති. කියන සැකයක් ඉන්නේ නැති. මගෝ මගේ විරෝධතාවයක් නැහැ. මම එනවා. මම එන්නේ මගේ නීතිඥයන්ගෙන් එන්නේ. මං මහත්ෙක් වගේ නා බූරුව බූරු වැඩ කළාට මම මගේ මම කලබල වෙන්නේ නැහැ. බූරුවක විදුරට නැහැ නේ. කවුද දන්නේ ඕනේ කෙනෙකුට? ඕන බූරු කියන්නේ මම දැන් නැහැ එහෙම නේ මට එතන කම්දිද තව ප්‍රශ්නයක් ආවා. මං එනවද නැද්ද කියන ආලා මේගොල්ලෝ කිව්වා. මම ආලා ඊළඟට මට දැනගන්න ලැබුණා. මට ගේට්ටුවෙන් ඇතුළට එන්න දෙන්න එපා කියලා ගේ පීඑස්සී එකකට දැනුම් දීලා කියලා. ආ එහෙම කියලා. මම පරාට කතා කරලා ගිහුවා පරා මෙන්නෙම තියක් තියෙනවා. මට ගෙදරින් උත්පය කෝ යන්න. මගේ ඔෆිස් එකේ ස්ථාපිතවත් කිව්වා සේ යන්න එපා මේ මොකක්වත් කන්නේන් අනවශ්‍ය ප්‍රශ්න තියෙනද කියලා. මොකක් නැහැ. එහෙම මම මට මම යනවා මම දන්නේ නැහැ මේ මට දැනිච්ච ආරංචි එකනේ. ඔයගොල්ලෝ මම මේ දැන් මේ කියන එක වගකීමකින් තොරව කියන්නේ මොකද මම ආරංචියක් කියනවනේ. මං ගෝයි එහෙම වුණොත් අද න්ියුස් එක වෙන්නේ ඒක. ඒක තමයි. ඔව් හරි. මොකද මට නාට්‍ය මම මොන විදිහෙන් හරි යනවා ඇතුළට. මොකද මට ඉන්විටේෂන් එකක් කියලා තියෙනවා. දැන් ජනාධිපති ආරක්ෂකංශය ඔබ වැලක්වුවද? නැහැ. නැහැ එහෙම කියලා තිබ්බනේ නැහැ. නැහැ එහෙම උන්නේ නැද්ද? නැහැ මං එහෙම ඉතින් ආවා. මගේ අර කාඩ් එක තියෙනවනේ කාඩ් එකේ ලේබල් එකක් ගහලා තිබුණා. මං ආවා මං චෙක් කරගත්තා. කෙනෙක් ඇවිල්ලා ඔබේ නම මොකද්ද කියලා මං නම කිව්වා. මට එහෙම ප්‍රශ්නයක් ආවේ නැහැ. මම හැබැයි ගිහිල්ලා මාව ඉස්සරහාම වාඩි කරේ ජනාධිපති. තුමාගේ ආසනයේ පිටිපස්සේ ආසනයේ පැත්තක වඩනවා. මම කල්පනා කළා දැන් මෙතන මට සම්මානෙකුත් නැතුව පිටිපස්සෙ ඉන්න කාරේ නැහනේ. ඊට පොඩ පැත්ත කරලා හිටියා. වෙනතර කර ගියාද? නෑ නෑ මම පැත්ත හිටියා මම ඉතින් මට නැගිට නැගිට යන්නත් තරින් නැන්නේ මේ මේක. මම දැන් මම පොඩි මේ ප්‍රචාරයක් දීලා තිබුණානේ. මම මේ මීඩියා සම්මානේ මම කතා කළාට පස්සේ මට ඉන්න බෑ. ඊපස්සේ මම කතා කළාට පස්සේ මේ කතාවේ මම දැන් නෑනේ මෙහෙම කතාවක් මේකත් මේ වගේ මේ උද්වේග කර මේ ආවේගයකින් තොරව පරා කතා කරන්න ගියාම කේන්ති ගියාම හරි ආවේග උද්වේගකාරී බවක් තියෙන මම දන්නවනේ මේ කතාවේ එහෙම දැක්කේ නෑ අපි ඒක නෑ එහෙම කරපු හින්දා තමයි වැඩි දෙනෙකුට දැනුනේ දැනුනේ යන්න හරි හරි එතකොට මට ඒක කළාට පස්සේ ඒකේ මාව කැරක්ටරයක් වෙච්ච හින්දා මම කල්පනා දැන් මෙතන ඉඳිදී යම් යම් අනවශ්‍ය දැන් මම දන්නේ නෑනේ දෙවනුව මොනවා වෙනවද කියලා ඊට පස්සේ මම කල්පනා මෙතන ඉඳලා මොන හරි වෙන ප්‍රශ්නයක් આવොත් පසුබිම ඇති වෙච්ච තත්ත්වය අනුව ඒක මගේ පිටට එන්න පුළුවන් මම මෙහෙට එතනට වැඩ ගිහුවා මම යනවා මම සුමේට නැහැ කියලා එන්න මම ආවා. ඒක ඉවර වෙන්න කලින් ආවා. ඉවර වෙන්න කියන්නේ මම කතාවෙන් පස්සේ මම මෙච්චර මොනවක්වත් දන්නේ නැහැ. ඔබ කතා කරලා වේදිකාවෙන් බහිනකොට ඇමතිවරයා හිටියද? ඔව්. හිටියා. මම හිතුවා ඔබ යන්නේ නැත්තේ වේදිකාවේ බැහැලා ਉਹ ඉස්සරහ ඉන්නේ.
Saa me janata nati karon dal asiru ada karan tini subabatan emati wuriya bisebar emati wuriya ge awas tawa janati puti wuriya ge kala yutui ge kala ge ne Nalan menti mahter dendawat, tema kisi prasipati ane, namun ne, cebawa kalai ada, ada sampradaya kwi dia ada, me samana pirinamano, me ketamai kari, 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 Edi obatuma aweta nanti kiri ti sammanya perdana kiri beri wajan awi hati bawa ukta sandal lipien danan ladi. Ed single saat demala ansian sandal nanti kiri ti sammanya perdana kiri beri. Ini angge aksan dah, ikat sammanya perdana kiri beri. Wada sudus bawa pratiwati meti ini kita, elamba ata. Eka baru apa? Ia anu wisaya baru. Raja nanti kiri ti obatuma perdana kiri bawa apeksi tau nanti kiri ti sammanya diri warsi itu labadi beri katai itu hati bawa. Kahani ke dana, memang ayat sabcamu di itu mami kian ni, mama urut panak makin nanti jadi itu ayat dekik mampu paling ni damma ni katde, mata eh paling ni damma ni dah mami cenderai, hari itu kat eh me samma ni ya parakram dunia ke tu lah makin loko satu dah katihuna, mama parakram ke parakram sabu pada esok, sabab di ni, mungkin parakram apa nanti orang maling itu bu belahwe ayingu nama. Mama parakrama mama bat karna ma illi mak karna oya natya vinishaman le sabhapati wenna parakrama samvidhana karapu natya ulale natya anumandale etoda sabhapati meya wenas vela mama sabhapati wenawa etoda mama sabhapati una mama parakrama kiyana hidupu sabhapatida oya meke sabhapatila vinishaman le katitu karanna kiyala matakari etakota para ida passe e natula iwath wenne prakashaya kala mama me natya ulale lama natya ulala kath mama vinishaya karanne innne kiyala Namun nanti kalau ada ini adri ini, tetapi mereka dewi atau apa, mereka upadesa sebab apa ini? Ini bagai mape kalau nanti kalau mana lihat bahwa itu api pranit, itu manusia pranit saudara kita, loko adri api api atau itu tiada nama. Itu ini sah, ini para patu nanti pasi, me wilave samanya kelabu nanam, itu mana para jiwat itu mama jiwat itu kalau mama dah nene, ikhikian deh. Namun api tegak sam gat jiwat itu nanti wedi. Ikinika heli ya no. Mata utara yang dina baca nih ke obat tiin nemi sedia gana dukat de, kana gatu at de, vidura gana kentia de, wairi at de, tarhawat de. Mata vidura gana kentia katitna muka kuat diak nih. Mata tiin loko kana gatu at ini, ida usseve di samman agat de nanti karu ang, then amat kevila ya no, apa mes kata bahari sa. Esa, honda mana luwa kau tu kila bini sudan nih, honda mana nanti kau tu kila dan nih. Kodam kami make kita ikhmani make hairin nol. Ikhmani parakram ni dia allah kau tu kelihatan. Parakram ni dia allah kau tu kelihatan. Kodam allah parakram bola. Hei, mama kaya ni kan? Mama kaya ni minisu media urutkan dekat istilah orang kelihatan kala. Gota go home kela. Mama kaya ni nanti karu orang kelihatan karanu nene. Vidura go home kela. Emat agak janadi betul kaya nol nene. Kala sanskruti kaya nene dan minisu nta adre karan nene. Minisu mama mahu kepu ya kila kaman nene. Mangai kata aje dia na, mangai kaki engkau jadi penik ni ni mih, mama urut mangai rasa ni tu kele, pay visia tering, me berakia bawa cerai kele asuh ini, mangai teh, idah ini la, me urut gara kau mih me rasa vali lil pasegi na, ini sa, mama kian ni, me agresanskuti itu, sanskuti agen dan, sanskuti agen agi mati na,
minisubat karena itu orang go home kini orang kali obat patangkan ada nih gold face kek mana go home ke patangkan tadi mana mami sahadar sebab dia kini lagi gua mila itu orang suatu suhu nanti mami taruh tuh tapi malu obat kian mami nih kek bawa kita bawa kata bawa dekat ikan apa ini nih payah kita mau kiu ini itu orang serempudan nanti mini ha mami redda mami ya madinah mini ha nibitca mini ya pakai pera mini ha ini ha suatu suhu nanti suatu sih Buddha sahaja nama tiap sih mau serempugalvan nonne nih pantai itu udah ngekota ega redda tenaganya nih ega hundai itu orang lama kiu deh tamai mati paling ini sangat cair deh itu orang dekat dibicik ke mama tayyeg dah lagi hari deh kita pas ya mati kena ayo itu tayyeg ini nih mikir ayo orang beri national lekan ini hari itu mangkwa ni mem ni kan serta kan dengan mangkwa emas itu mah mem ke struggle lagi ya ayatan perdana ini tayyeg court dah non tayyeg ini non lagi lah mem muka gaya aduhno kan na mem prem dasar mati apa terus struggle lagi ya ini struggle lagi tapi tinggal berada kerana beri ini ekoran struggle lagi ternyata sama mati agit dia nama mama naik sama tante mayan ni ini tama ikam mama mage urti ya gawur gawur mantia agen nama beri dia kira yo muka dia natam muka dia mau dasar dia mentaiya kakaknya tu usaha ini kelam mau beli datar dia mah itu nama mama kuwa mage kaiti di kade pernah saya rasa lawyer kene nasa taiya kalau taiya kau dah angin kau dua ni kira ini pas ini dia tu nama tu meten ini tiga persen mami vidur ya mati tu agen teraga dek ini nama Mama nanti kerja orang yang penting kata kalau ti, mereka tak galapan yang kene, kapi hamidah mau yang mana? Kau tak galapan ni ya? Galapan yang kene memang. Api nanti apa penan mau yang mana? Api mau yang mana kene lumini ada John Cena ada tower ada LP stand up netang nelum pokok ni ada BMI sih juga kira. Ewa ke sudut sek sudut sudut enak ti na wajem. Ekta sudut itu. Mama nanti kerja orang yang kiri itu. Maka nanti kerja orang mana? Cari tu yang mana? Mereka cari tu orang dah, mereka cari tu orang mana mau dah kira. Jadi mama mata teriin mana? Mee bujjalnya kata minyak kuda, mee mihitan aku tower hall lagi, mama adyaksa general lah inna kuda, mee mama hitu nanti dah usah, mee tower hall itu khada aja dila, minyak arsi asal orang gila, kau minta Douglas, kau mee kau itu, mee kau itu, kau kau itu, mee ada orang gani, ini macam ni, bod gani, nih ni kan gila na, mee kekiran gila na, mee bujjal yang ni, thamse itu orang kan kalau ni thamse gaya ni. Mereka ni lari ngan juga illah. Itu rata. Oh, gani gani juga kan? Dah, ni kan kamu kaki pesumang dia buka buka gani kan? Gaya kamu kaki kalau me ada gani, kalau biar mana kanta lagi ngan. Ia him mana bani? Hemati beri gud. Hemati beri gud langit ini, sada cara tampan, siri tiri tiar dia ini. Mereka tu, janata atau gawuru kalau candiya dia ni, eh canding parlimen tu dia ni, eh anu out hemati kemat di mana susu tanah kadi. Amati kamu deh nama. Obat itu orang nak iwat orang nak. Honda mas sanskrit ke amati pilih mana cari teka udah. Obat cari teka orang nak iwat. Memang perlu ni bangga orang buat cara deh nama. Teng tapi ada deh. Abang sanskrit ke yang ni kita ama kene arti ke bagi ama sanskrit ke yang ni janata orang ada gacana janata bagi me jiwana rata orang. Jadi ni ama ada ini me. Oh dewa, ekrasi pun ada panca. Itu kotah, me karya wanita ni rataka artikel adyapan ya adi wasim pauti na anik tawa jeta wagi me samsudhi ke perwadanya kini ka kita membedah daya. Aida me tulah agama pauti no, teringgi ama wena khala. Adaili. Amekan, amadegam pauti no. Tato UNESCO ika UNESCO ayatnya. Me, benda praknyapti akti, nama me, kerana Sanskriti itu tiada himikam, sah Sanskriti kah himikam. Kerana kalakar itu, tamangge khalaw hasruan dan nidahat dibi itu, ayat dah awasnya benda me, pahsukan tapi itu rajinji tapi itu ikhena samuti akti, nama. Ibagi me khalaw asrikan itu janata awatnya itu akti, nama ayat dah awasnya. Sebab sampan dari Wendone kela, itu mewa mereka hari loko daya, kalau Sanskriti kena. Namun selama apa yang ada, hamba bilam Sanskriti kena kan anik thamu dek itu meli dia umpam, hamba bilam Sanskriti kan, ekat ada ala, kalau itu ada ala dewal tamai, capen ni, kerana pertimbangan apa ini matulah unat, kerana apa ye, me ayuing, capen kalau, ye itu dasama kan anak tamai Sanskriti itu dah ini, itu kotor. मैं सांसद के हमात्यां से किए ने कि ताहा ऐलोटे लक्कला थी इन्ने हमारा अवस्था वाला कैबिनेट अमती वाले एक सांसद का अमती हरी डे पाच्चन कोटा
Kalau kian ini ke, mereka nidah sih mereka hasil wargan itu kalakar wargan itu dendron. Ekor itu yang kian ini pratipadana, mereka kalakar wargan dina sahan, eva, mereka laba aja maturing. Apitnya kalau perwadane kerana pulau angin. Ini mana mereka peribadul, abis ojana kerana dino, eva cima panaman netu kerana. Odaik. Nidah. Utuhnya ini pertanyaan, loko winner atau mana? Sanskriti kayak mati orang ya kayak ani, ini rata itu ni bar dulu warga kima darma kayak mati orang ya. Uga cuming, hidunu hidunu kaming, bahwiten pramukikan none. Mereka me ini sama memai, me ini pariwisata tapi yang itu nama kalakaru angge abimana kauruwe rekinnya nantang pujile kaurekhoewa, ini pujile kalakaru sudusme. Douglas Sirivardhana mahata kiyuwa aakarayata rajanaatyulle sammana labu ayata wada hondama naluwa niliyata hondama naatyayata wada Douglas Sirivardhana saha parakrama niriyalla janapriya una e rate pradhana charithayan bawata patuna e patune hamoma katha karana charithayan bawata patuna e Douglas Sirivardhana yange nama jeevithaye ek warak pamanak labena kala kirthi sammana neida emena kiyanne naatya kirthi sammana Douglas Sirivardhana ge nama kapa harimata samaga me parakrama Kerana nerial lemah ta, emak prakarsya nobiya bas stage juga di jurnal di pati sahaya pati surakiela. Ibab dia pudgalya, pravina nanti daraya. Ibagi emak me niti ikhne Douglas Sirivardhana pravina nanti daraya. Itu mangi nama tamai me wedi kawin kapiya ni. Bomen suci, urut me sakat cawe dikata akaran obade pelam. Ikatu ibiri bandu.